මගේ නම කසුන්. ඉන්නේ වේයන්ගොඩ. ඒ 2004 වර්ෂයේ අවසාන භාගය. ඕ ලෙවල් කරලා ප්‍රතිඵල එනකන් බලාගෙන හිටියේ. ලොකු නිවාඩුවක් හම්බ වුණ නිසා මං හිතාගෙන හිටියා නිකවැරටියේ රස්නායකපුර කියන ගමට යන්න. රස්නායකපුර කියන්නේ වන්නි දිස්ත්‍රික්කයට අයත් වියලි කලාපයේ පිහිටලා තියෙන තරමක් දුෂ්කර වුණාට හුඟක් සුන්දර ගම්මානයක්. මගේ අම්මගේ පැත්තේ ගොඩාක් නෑදෑයෝ පදිංචි වෙලා හිටියේ එහෙ තමයි. සුන්දරත්වයෙන් අඩුවක් නැති වුණාට පහසුකම් සහ ආර්ථික අතින් පෝසත් පළාතක් නෙමෙයි මේ පැත්ත. විශේෂයෙන්ම ගම පුරාම තිබුණු වැව් කීපයත් අම්මලා තාත්තලාගෙන් කරදරයක් නැතුව නිදහසේ ඉන්න පුළුවන් වෙච්ච එකත් සෙල්ලම් කරන්න ඕන තරම් යාළුවෝ හිටපු නිසාත් විභාග ඉවර වෙලා මායි මල්ලි පුදුම විදිහට ආසයි එහෙ යන්න. මං එහෙ ගියොත් නම් වැඩිපුරම ඉන්නේ මගේ මාමගේ ගෙදර. මාමගේ ගේ තිබුණේ ගමේ ඉස්කෝලේ ළඟ. ඉස්කෝලේ තිබ්බා ලොකු නුග ගහක්. ඒ නුග ගහ හින්දා වටපිටාවටම එකතු වෙලා තිබුණේ පුදුම গুপ্ত බවක්. කරවල වැටෙනකොට නුග ගහ දිහාට එන දේවතා එළි දිහා මං බලාගෙන ඉන්නේ පුදුම ආසාවකින්. ඒ වගේම කුතුහලයකින්. ඒව එන්නේ කොහේ ඉඳලාද කියලා අදටත් අභිරහසක්. මේ කතාවේ කතා නායකයා ඒ කියන්නේ ගාමිණී බාප්පගේ නෑකම වෙන්නේ මගේ අම්මගේ නංගිගේ ස්වාමි පුරුෂයා. ඉතින් ගාමිණී බාප්පලාගේ ගෙවල් පිහිටලා තියෙන්නේ රස්නායකපුර ඉඳලා කිලෝමීටර් 10ක් විතර දුරින් තියෙන කටුව කියන රස්නායකපුරටත් වඩා දුෂ්කර ගමක. ඔය කටුව කියන ගමට යන්න තිබුණේ වැලි පාරක්. ශුෂ්ක කලාපීය ගස්වැල් එක්කම විශාල වශයෙන් පොල් ගසුත් ඒ අවට තිබුණා. ඒ කාලේ නම් ගෙවල් තිබුණේ එකකට එකක් හුඟක් ඈතින්. ගමේ අයට ලොකු ඉඩම් තිබ්බා. ඉඩම් වල කලේ හේන් ගොවිතැන් තමයි ගොඩක් අය. ඒ පැතිවලට වැස්ස හරිම හිඟයි. ඉතින් ඒ පැත්තේ වගාලින් එහෙමත් හරියට තිබුණා. ඒ ඉඩම්වල කව්පි, මුං, බඩිරිඟු, රටකජු වගේ දේවල් තමයි වගා කළේ. ඉතින් ගාමිණී බාප්පලාගේ ගෙදර පරිසරයත් ඒ වගේ තමයි. මං එහෙ ගියාම මාදන් වගේම කජු පූලන් කන්නත් හරිම ආසයි. වැඩි හරියක් වැව්වල නාන්න වගේම හොරෙන් පොල් කඩලා ඒවල් එලි ගහලා කඩවල් වලට විකුණලා ඒ සල්ලි වලින් කඩචෝරු කන්නයි චිත්‍රපට තැටි සල්ලි වලට අරගෙන නරඹන එකයි අපේ පුරුද්දක්. ඒ කාලේ නම් හරීම සුන්දර කාලයක්. ජීවිතේ කවදාවත් ආයෙ එන්නේ නැති සුන්දරම කාලයක්. අපේ ගාමිණී බාප්පලාගේ ගෙවල් තිබ්බේ අක්කර 50ක විතර පොල් වත්තකටයි අනිත් පැත්තෙන් මුස්ලිම් ගම්මානයකටයි මායිම් වෙලා. ස්ථීරවම එක රස්සාවක් නොකරපු බාප්පා ගොඩාක් වෙලාවට කරේ ගල් කොරියක වැඩට යන එක. එහෙම නැත්තම් දඩයමේ යන එක. එහෙමත් නැත්තම් ගොවිතැන් කරන එක. රස්සාවක් ගැන මහා ලොකුවට නොහිතපු ගාමිණී බාප්පා එදා වේලට ඔය මොනවා හරි එකක් කරලා කීයක් හරි හොයාගන්න පුරුදු වෙලා හිටියේ.
එයාට පිහිටලා තිබ්බේ ටිකක් තද ගතිගුණ. ඒ වගේම කිසිම හෙවිල්ලක් බැලිල්ලක් නැතුව ෂණික තීරණ ගන්නත් එයා පුරුදු වෙලා හිටියා. මං ඔය කියන කාලේ එයාට හිටියා දඩයම් බල්ලෝ 3 දෙනෙක්. ගාමිණි බාප්පා දඩේමේ යනකොට ඔය බල්ලෝ 3 දෙනත් එයත් එක්ක යනවා. ඒ ගිහිල්ලා තලගොයි ඉත්තෑවෝ මීමින්නෝ වගේ සත්තු දඩයම් කරන්න සෑහෙන්න බාප්පට උදව් කරා. මහා වීරකමක් කරා වගේ මරාගත්ත සත්තු කටෙන් එල්ලන් ඇවිත් බාප්පගේ කකුල් දෙක ළඟ තිබ්බා. එතකොට බාප්පා නියමයි පුතා කියලා බල්ලන්ගේ ඔළුව අත ගාන එක පුරුද්දක්. එහෙම පණ වගේ හිටපු බල්ලෝ 3 දෙනාව එක දවසක් වහදීලා මරලා දාන්න තරම් ගාමිණි බාප්පා කටයුතු කළේ එයාගේ අලුත්ම ගෙනාපු සපත්තු ජෝඩුවෙන් එකක් එදා බල්ලෙක් කාලා දාලා තිබ්බ නිසා. ඔන්න ඔය වගේ හිත් පිත් නැති ෂණික තීරණ ගන්න එක ඒ බාප්පගේ හැටියක්. එයා මිටි මිනිස්සෙක්. ඇඟේ මස් පිඩු හොඳට වැඩිලා තිබුණේ බර වැඩ කරන නිසාත් නිතරම ඉබිමස් කන නිසාත් කියලා අපේ අම්මා කියනවා මට ඇහිලා තියෙනවා. සිරිතක් විදිහට ඒ ගමේ කට්ටිය තමන්ගේ හේන්වල අස්වැන්න එහෙම නෙළුවහම ඒ ගෙදර කෑම හදලා මුළු ගමේම අයට කන්න දෙනවා. ඒ විදිහටම අනිත් ගෙවල් වලත් ඒකම කරනවා. ඒ වගේ දේවල් වලින් ඒ ගමේ මිනිස්සු අතර බැඳීම රැකුණා. මේ පාර ඒ කෑම පිළියෙල කළේ ලයනල් මාමා කියලා කෙනෙක්ගේ ගෙදර. මාත් ගියා. එහිදී මගේ යාළුවන් වෙච්ච අමිල, තුසිත, ඉමේෂේම හම්බුණා. ඉතින් අපි කට්ටිය කතාවක් දාගෙන හිටියා. ඇත්තටම අපි කතා කළේ හොල්මන් ගැන. ඔන්න එතකොටම කොහෙදෝ ඉඳලා බුලත් හපේකුත් හපහප ගාමිණි බාප්පාවා. එයා අපි කියන කිසිම තාත්වික බවක් නැති ගොතපු කතා අහගෙන හිටියේ හරි සෞත්තුවට වගේ. කට කොනකින් හිනත් වීගෙන හිටියා. බොරු කියන්නේ නැතුව ඉඳපල්ලා බං. එයා hina වෙලා එහෙම කියලා ටිකක් කල්පනා කරා. හොල්මන් ගහනවා නම් මට නේ බං ගහන්න ඕනේ. යකෝ මං දවල්ට වඩා රැටනේ බං එළියේ ඉන්නේ. එහෙම කිව්වා. එතකොට ඉමේෂයාට කිව්වේ ඔයාට වඩා හොල්මන් කොයින්ද කියලයි. ඒක බාප්පට ඒ තරම් ඇල්ලුවේ නෑ. නෑදෑයෝ ඔක්කොමලා කාලා බීලා ඉවර වෙලා විසිර ගියා. මාත් හැදුවේ පිටත් වෙලා එන්න. කොල්ලෝ උඹ හොල්මන් කතාවලට ආසද? එක පාරම බාප්පගේ කටහඬ පිටිපස්සෙන් ඇහුණා. මං හිතුවේ එයා ගියා කියලා. බාප්පේ මං හිතුවේ ඔයා ගියා කියලා. කතා නම් අහන්න ආසයි. ඔය හොල්මන් කතා දන්නවද? මං ඇහුවා. බුලත් කියලා පාරක් මිදුලට ගහලා බාප්පා කතාවට බැස්සා. ඔබ කාටවත් කියන්න ඕනන්නේ නෑ. මට 3 වතාවක් විතර එක එක සිද්ධි වුණා. ඕනනම් කියන්නම්. බාප්පා කිව්වා. ඇයි අප්පා එපා කියන්නේ? කියන්න මරුනේ. මං හිනාසයි බාප්පේ වහන්න. මං කිව්වා. මං එවැනි දෙයක් බාප්පගෙන් බලාපොරොත්තුනේ නැත්තේ. බාප්පා කාටවත් බය නැති සීරියස් පොරක් නිසා. කවුද යකෝ මේ යකඩයට හම්බෙච්ච හොල්මන්? මං එහෙම හිතුවා. එහෙම හිත මාත් හරි බරි ගහිලා කතාව අහන්න ඉඳගත්තා.
ආපන්කෝ එහෙනම්. දවසක් බං මෙහෙ තිබ්බ සෞන්දර්ය විශ්වවිද්‍යාලයෙන් කරපු ගම්මඩුවක්. ඊට පහුවෙනිදා තිබ්බා මහා පිරිතක්. මාත් ඕකේ ගිහින් වාඩි වෙලා හිටියා. පාන්දර ජාමෙ වෙද්දි මට නිකන් හිටියා ඇති වුණා වාගේ වුණා. එහෙම ගොඩාක්ම හිතුනේ එකම ඉරියව්වෙන් ඉඳන් හිටපු නිසා දනිස් රිදෙන්න ගත්තා. ඒකයි. වටේටම අහල පහල ගෙවල් වල අය ඉඳගෙන සම වැදිලා වාගේ පිරිත් අහනවා. ඕන් ඉතින් බයිසිකල් කට්ටත් අරන් මං එන්නයි හැදුවේ. ඔබ කොහේ යන්නද නැගිට්ටේ? මං නැගිටලා සරම හදා ගන්නකොටම පිටිපස්සෙන් කාගේ හරි කටහඬක් ඇහුණා. ඒ ලාලයා. ඌ මගේ හොඳ යාළුවෙක්. දැන් ඇති බං. උදේට මේ පැත්තට එන්නම්කෝ. එහෙම කියලා මං ඕන් ඌට උත්තර දුන්නා. එහෙම නෙමේ. මං කියන්නේ මේ වෙලාවේ එළියට යන එක අවදානම්. ආටානාටිය සූත්‍රේනි කියන්නේ අමනුස්ස බලවේගවල බලපෑම් තියෙන්න පුළුවන්. මෙව්වා මේ මං කියන ඒවා නෙමේ. ලාලයා ආයෙත් මට එහෙම කිව්වා. හොල්මන් අවතාර. ඇත්තටම එහෙම දේවල් තියෙනවද බං? කමක් නෑ. මං දැකලත් නෑනේ මීට කලින්. මං බක පණ්ඩිතයා වගේ ඌට උත්තර දුන්නා. දැන් ගියොත් ඩිංගිත්තක් නිදිය ගත්ත හැකි. හෙට උදේම එළුවොන්ට කන්ට දාන්නත් ඕනේ. කොටු වාස් කරන්නටත් කාලේ හරි. මගේ හිත එහෙම කියවුවා. එහෙම හිතපු මං කාගේවත් අවවාද අහන්නේ නැතුව පිරිත් මඩුවෙන් එළියට ආවා. මට හිතුනේම මිනිස්සුන්ගේ ඔළුවල තියෙන මනස්ගාත කියලාමයි. මං ලාලයටත් හිතෙන් බැන දැන් කොහොම හරි එළියට ආවා කියමුකෝ. එළියේ කට්ට කළුවරයි. ඒත් උදේ හවස යන පාරවල්නේ. මට ඇස් දෙක බැඳලා වුණත් ගෙදර යාගන්න පුළුවන්. ඒ තරම් මට ඔය පාර හුරුයි. ඕන් ඔහොම දැන් මං ඉස්සරහට යද්දි හන්දියේ බස් නවත්තන තුම්මං හන්දියට ආවා. ඉස්සර එතන තිබිච්ච ලොකු තේ කඩේ වහලා දාලා දැන් අවුරුදු ගාණක් වෙනවා. තුම්මං හන්දියට එන්න ඕන පල්ලමක් බැහැගෙන. මං හෙමින් එනවා දැන්. ඔහොම එද්දි මට පේනවා කෝට් එකක් දාගත්තු මිනිහෙක් නිකන් ලාවට වගේ. යකෝ මේ මාපාන්දර කෝට් ඇඳන් ඉන්න එක කවුද? අර ඉංග්‍රීස් ගුරාවක්ද? ඕකට තමා ඔය කෝට් ගායේ තියෙන්නේ. ලෝකෙට පේන්න කොච්චරවත්. ඕන් ඔහොම මං මටම කියා ගන්න ගමන් තව ටිකක් ඉස්සරහට ආවා. එද්දි මට තේරුණා මූ හෙන මිටි මිනිහෙක් බව. මේ මිනිහා ඉන්නේ මට පිටුපාලා. මොනවා වුණත් ඒ මිනිහා එකම දෙයක් දිහා බලන් ඉන්නවා කියලා මට තේරුණා. මේක ඉංග්‍රීස් ගුරා වෙන්න බෑ. බලමු වෙන ගමක එකෙක්ද? ඒත් මේ වගේ වෙලාවක යකෝ දැන් පාන්දර 1ට විතර ඇතිනේ. ඕන් ඔහොම හිතම මාත් පල්ලම් බැස්සා. ඒත් එක්කම වැහි කළුවක් වාගේ ඇවිත් වටපිටාව ඩිංගිත්තක් අඳුරු වගේ වුණා. කොහෙදෝ ඉඳලා මේන් උලමේ කඩන්න පටන් ගත්තා. වටපිටාවම මහා මූසල ගතියක් නැනෙන්න ගත්තා. දැන් ඕම් උගෙයි මගෙයි අතර පරතරේ ටිකක් ලං වුණා. මීටර 3ක් වගේ වෙද්දි අර පරිසරයේ තිබිච්ච අඳුරු ගතිය අඩු වුණා. ඒ එක්කම
මොකක් හරි නිකන් ගහකින් ගෙඩියක් බිමට වැටෙන්න වගේ සද්දයක් ආපු හන්දා මං ටක් ගාලා පිටිපස්ස බැලුවා. ඒත් මොකවත් එහෙම දැනගන්න දෙයක් නැහැ. එහෙම හැරිලා ඉස්සරහා බලද්දි තමයි පුතේ මට දෙයියෝ සිහි වුණේ. අර මිට්ටා මගේ පැත්තට හැරිලා ඉන්නවා. කෝඩ් බෑයක් දාලා වගේ දැක්කට ළඟට ආවහමනේ දැක්කේ අමු නිරිවස්තරෙන්. ඒ මදිවට ඇඟ පුරාම ලෝම. බෙල්ලට යනකම් සාමාන්‍ය මිනිස්සෙක් වාගේ අතපය. බෙල්ලෙන් උඩ කොටහ බල්ලෙක් වාගේ. ඇස් දෙක රතු පාටයි. ඒ මදිවට දත් විලිස්සගෙන දිව එල්ලගෙන ඒකෙන් කෙල වක් කරගෙන මේන් දැන් ඌ මයේ දිහාට ඩිංග ඩිංග කිට්ටු කරනවා. මට කිට්ටු වෙන්න මේ කඩිංග ඩිංග උස යනවා. බුදු අම්මෝ කියලා මම කෑ ගැහුවා ගම දෙවනත් වෙන්න. මට දාඩියක් දාලා හෙනයක් ගැහුවා වගේ වුණා කොල්ලෝ. අත් දෙක වේවුලුවා. බයිසිකලේ අතෑරුණා. ජීවිතේ කවදාකත් නැති තරම් මර බයක් දැනුණා මට එදා. බාප්පා එහෙම කියනවා. ඒ කියනකොටත් එයාගේ මූණේ දාඩිය බින්දු ගලන්න ගත්තා. ඒ දැනිච්ච භීතිය පේන්න තිබ්බා. මං ඉතින් මරහඬ දීගෙන පැන්න පාරෙන් එහා පැත්තට. ඌත් නිකන් හිටියේ නෑ. ඌත් පැන්නේ නැතෑ මාත් එක්කම පාරෙන් එහා පැත්තට. ඒ පැනලා හක්කෙලා ඌට ඌ බලාපොරොත්තු වෙච්ච ගොදුර හම්බුණා වාගේ ගොරවලා නියවලා මේ ඌ හූස් ගාලා පිඹින්න ගත්තේ නැතෑ. මට පුදුමාකාර අසරණකමක් දැනුණා. දුවා ගන්නට බෑ කකුල් දෙක ගල් වෙලා වාගේ. මගේ ඇස් දෙකෙන් කඳුළු කඩා වැටෙනවා. ඇස් දෙක පියාන මං එහෙමම දනින් වැටුණා. මට දැන් සිහි නැති වෙන්න වාගේ. මයේ පෙර කළ පිනකටද මන්දා කොළුවෝ පියදාසගේ මහටැට්ටරේ සද්දේ ඈතින් ඇහෙන්න ගත්තා. මුගේ සම්පූර්ණ අවධානය එක පාරට ඒ පැත්තට හැරුණා. අර රතු වෙච්ච ඇස් කරකව කවා ඒ පැත්තම බලනවා. උගේ අවධානය බිඳුණා වාගේ. දැන් ඌට මගේ වගක් නැහැ. මට තේරුණා මේක තමා වෙලාව කියලා. මට පුළුවන් විදියට වැටි දිව්වා. දුවපු දිවිල්ලට දෙපැත්තේ තිබිච්ච කණ්ඩිවල මං තදින් හැප්පුණා, වීසි වුණා, තුවාල වෙලා, සීරිලා. මට ඒවැ වගක් නැහැ. කටේ කෙලත් හිඳිලා. මට දැනුනේ මල් ලෝකෙ ලොකුම දුර දිව්වා වාගේ. වෙනදට ඉක්මනට පහුවෙන තැන් අද හෙන ඈතයි වාගේ. හැබැයි පුතේ ඒ අමනුෂ්‍යයාගේ එක දුර්වලකමක් තිබුණා. ඒ තමයි උගේ අවධානය එක දෙයකට යොමු වුණොත් ඒකෙන් ඌට ගැලවෙන්න අමාරුයි වගේ. මං පැනලා එද්දිත් උගේ අවධානය තිබ්බේ වෙන කොහෙටවත්. එහෙම නොවෙන්න අද මං මෙතන නෑ කොල්ලෝ. මං ඔහොම දුවගෙන ආයෙමත් පිරිත් මඩුවට ඇවිත් යාළුවා ගාවම ඉඳගත්තා. ඉඳගත්තා නෙමෙයි, එතන වැටුණා. තාමත් පිරිත් කියනවා. මං එහෙම ඇස් වහන් පැය කාලක් වාගේ හිටියා. කවුරුවත් මට කරදර කරේ නෑ. ඒත් ලාල් මගේ කනට කොඳුරලා ඇහැව්වා මොනවා හරි වුණා නේද කියලා. මං ඔව් බං කියලා කිව්වා. හැබැයි ඌ ඇහැව්වේ නෑ ඒ මොකක්ද කියලා. ඇහැව්වත් මං කියන්නේ නෑ කියලා ඌ දන්නවා. ඕන් කොළුවෝ ඒ මං දැක්ක පළවෙනි අමනුස්සයා. බාප්පා එහෙම කිව්වා.
සම්පූර්ණ සිද්ධිය මට වුණා වගේ මට දැනුණා. හොප්පෝ බාප්පේ. මට එහෙම කියුනේ ඉබේටමයි. බාප්පා කටේ තිබ්බ විට අයින් කරලා කට හේතුවා. කොළුවෝ ඕම්ම ඩිංගිත්තක් ඉඳහන්කෝ. එහෙම කියලා කාමරේ ඇතුළට ගියේ මෙච්චර වෙලා හංගලා තිබ්බ කසිප්පු පැකට් එකෙන් පොඩ්ඩක් බීලා එන්න කියලා මන් දැනගත්තා. ටික වෙලාවකින් ඕම් බාප්පා ආයෙත් එළියට ආවා. ඕම් බං තවත් දවසක්. බාප්පා තවත් කතාවකට මුල පිරුවා. එදා අටවක පෝයට පස්සේ දවසක මං හිතන්මයි උන්නේ ගල් කොරිය ගාව කමත ළඟ වක්කලමේ තෙප්පිලි කොටන්ට යන්ට. ඒ කිව්වේ බාප්පේ? මං හරස් ප්‍රශ්නයක් ඇහුවා. ඒ කියව්වේ බං පෝයට වැටෙන හඳ එළියෙන් රෑට උඩට එන තෙප්පිලියෝ හොඳට පේනවා. ආන් අර වගේ මුල්ලේ තියනවා වගේ උලක් හදන් තියනවා ගෙදර. ආන් ඒ උලෙන් ඇනලා මාළු මරලා ගෝණියක දාගෙන එන එක තමයි බං තෙප්පිලි කොටන්න යනවා කියන්නේ. අහපංකෝ මං ඉතින් සයිකල් කට්ටයි ගෝණියයි උලයි අරගෙන ගල් කොරිය පැත්තට යන්න හැදුවා. ඕන් ගෙදරින් එළියට බහිද්දිම වාගේ හූනා චුච්චුක් ගෑවා. හූනා නෙමේ වයිමා එපා කියවුවත් මට මොකක් හරි හිතුනොත් මට ඒක කොරන්ටම ඕනේ. ඕන මල දානයක් කියලා මම ගමන පිටත් වුණා. කැලේ ඩිංගිත්ත පාදලා එහෙම කවුරුවත් බැස්සේ නැති කණ්ඩියකින් මං දොලට බැස්සා. හඳ හොඳට පායලා වටේම ලස්සනට පේනවා. දොලේ පතුල පවා මට හොඳ හැටි පෙනුණා. කොහෙදෝ ඉඳලා වවුල් රෑනක් කෑ ගහන්ට ගත්තේ වල්දෙල් ගස් යාය මැද්දේ. උන් ඔය පැහිච්ච වල්දෙල් ගෙඩි කණ්ඩ හරි පෙරේතයි. මම සරමත් කැහැපොට ගහගෙන දනක් විතර දොළපාරේ මැදකට වෙන්න ආවා. එක අතකින් උලයි අනික් අතේ පොහොර උරේ අරගෙන මං බලන් හිටියේ කැලතිච්ච වතුර යථා තත්ත්වයට පත් වෙනකන්. හැබැයි මාළුවෙක් මතු වෙනකන් මට වැඩි වෙලාවක් බලා ඉන්න උනේ නෑ. වෙනදට පළවෙනි මාළුවා මතු වෙන්න පැය භාගයක්වත් බලාන ඉන්න ඕන. ඒ උනාට කොල්ලෝ නොහිතුව විදිහට මාළු කීප දෙනෙක් කිසිම නුහුරු බවක් නැතුව මගේ ළඟටම ආවනේ. යකඩෝ අදනම් කල්ල මරේ. මට සන්තෝෂේ කියා ගන්නට බෑ. වෙනදට බං උලෙන් ඇන්නත් එක පාරින් මාළුවෙක්ට කොටා ගන්න බෑ. ඒ උනාට ගහපු හැම පාරම එක පාරින් මාළු කූරියෙක් ඇමිනිලා ආවා. මේක නම් ප්‍රාතිහාර්යයක් වගේ. වෙනදා පැය ගානක් දඟලලත් මාළු කූරියෝ 6-7ක් අල්ලගන්නේ. මේ ඩිංග වෙලාවට මෙච්චර මාළු ගොඩක් ඇල්ලුවේ කොහොමද කියලා මට හිතා ගන්නවත් බැරි වුණා. මේක හරියට දැලක් එල්ලලා ඇල්ලුවා වාගේ හෙන මාළු ගොඩක්. කොයිකටත් සැකේට මං ආපහු මාළු ගෝණිය ඇරලා හොඳට බැලුවා මේ මාළු ඇත්ත මාළුද කියලා. ඒ තරම් මට හැකයි. එහෙම බලලා උන් ඇත්ත කියලා දැනගත්තට පස්සේ
පෙරේතකම වැඩිකමට මං ආපහු දොලට බැස්සා. මාළු පෙරහැරක් වාගේ පෝලිමට මේ මගේ ළඟට එනවා. මට නිකන් පිස්සු වගේ. මං කලබලෙන් එකාට අර උලින් එන මාළු ටික උරේට පුරව ගත්තා. මරණෙට මෙහිමත් කැමැත්තෙන් එන මාළු ඉන්නවද කියලා මට හිතුණා. කිසිම පැකිලීමක් නැතුව මගේ ළඟට එන මාළු පුළුවන් තරම් උලින් එන මං පුරෝගත්තා ගෝනියට. මට මාර මහන්සි. ඒත් අතෑරියේ නෑ. හැබැයි කොල්ලෝ එක පාරටම මේ වතුරේ පීන හිටපු මාළු ටික අතුරුදහන් වෙලා. මං හොඳට විපරම් කරලා බැලුවා. බලනකොට ඒ මාළු රංචුව මට වඩා මීටර 50ක් විතර එහාට ගිහින් ඉන්නවා මං දැක්කා. මට ආයේ පෙරේතකම ගැහුවා. මොකද දන්නවද? මට ඔය මාළු ටික රස්නායක පොලේ විකුණ ගත්තනම් හොඳ ගාණක් හොයාගන්න පුළුවන් කියලා හිතුණු හින්දා කොහොම හරි මං අර මාළු රංචුව පස්සෙන් ටික දොලේ එහාට ගියා. ඒ ගිහිල්ලා මං ලං වෙලා තිබුණේ එතන තිබුණු වෙලේ කමතට. මට නිකම්ම වාගේ කමත දිහාව බැලුණා. මං දැක්කේ සියාතු මුදලාලිගේ වීහුලං කරන මැෂින් එක. සියාතු මුදලාලි වැඩ ඉවර වුණාම ඔය මැෂින් එක අරගෙනම තමයි යන්නේ. මේක මට හරි පුරස්නයක්. මැෂින් එක දැක්ක ගමන් මට මතක් වුණා ඔයිට මාස 6කට කලින් වගේ වෙච්ච සිදුවීමක්. ඒ කියන්නේ ඔය මේ කමතේ ඔට්ටු කුලම කියන ගමේ කුලියට වැඩ කරන අහිංසක ගෑණියෙක් වී හුලං කරන මැෂින් එකට කොණ්ඩේ අහුවෙලා ඊට පස්සේ ඔළුවම ඒකට ඇදිලා ගිහින් වෙච්ච අනතුර. ඒක මතක් වෙනකොට කොල්ලෝ මගේ ඇඟේ හිරිගඩු දැම්මා. අනතුර කෙලවර වුණේ අවාසනාවන්ත මරණෙකි. එක පාරටම මගේ ඇඟ හීතල වෙලා ගියේ ඒ මැෂින් එක ළඟ නිකන් කළු පාට මොකක් හරි ඡායාවක් වගේ දැකලා. ඇහේ දෝෂයක් වද්ද කියලා බලන්ට මං ඇස් දෙක පොඩි කරලා ආයිමත් හොඳට විපරම් කරලා බැලුවා. සීවරං දෙයියනේ ඒ අර ඔට්ටු කුලමේ මැෂින් එකට අහුවෙච්ච ගෑණි. එදා ඇඳන් උන්නු ඇඳුමමයි ඔළුවෙන් බලුවක් ගැලවිලා වගේ. ඇස් දෙකේ කළු හිඟිරියාවක් පේන්ට නෑ. මේ ගෑණි මගේ දිහාට විගවිගහින් එන්ට ගත්තා. මට මුත්‍රා පිට වෙන්න වගේ. මාළු ගෝනියත් එක්කම ජබෝස් ගාලා මාව වතුරට වැටුණා. මාළු ගෝනියත් එක්ක වැටිච්ච හින්දා මටත් වතුර පෙවුණා. මං බොහෝම අමාරුවෙන් නැගිටලා ඊවුර දිගේ එල්ලි ගෝනියේ කට තදින් අල්ලගෙන ඉස්සරහට ගියා. එහෙම ගිහින් ඊවුරට ගොඩ වෙන්න පුළුවන් තැනකදී මං විගහට ගොඩ වෙලා මාළු ගෝනියත් උඩට ඇදලා අරන් කට එහෙම හොඳට ගැට ගහගෙන වටපිට බැලුවා. මේ මගේ බයිසිකලේ එතන තියෙනවා. මට මොකවත් හිතාගන්න බැරි වුණා. කරකෝලා තෑරියා වාගේ. මං විගහට මාළු ගෝනිය ලැගේජ් එකේ තියලා ගැට ගහලා බයිසිකලේ පාගන්ට ගත්තා. පාරේ මීටර 50ක් විතර එන්න ඇති. ඌ කොළුවෝ ආයෙත් මාව අමාරුවේ වැටුණා.
කාටවත් ඒ වාගේ දෙයක් නම් වෙන්න එපා. මට තවත් ඉස්සරහට යන්න බැරි වුණා. මගේ වටේටම කවා කාරෙට ලං වෙච්ච ගස් වලින් වැහිලා ගියා. ගස් අතර කිසිම ඉඩක් නැහැ. මාව නිකන් රවුම් හිර කූඩුවකට දැම්මා වාගේ. මම බයිසිකලේ ස්ටෑන්ඩ් එක ගහලා ඒ එක ගහක් ළඟට ගියා. ඒවා හරි කෙලින් ගිය ගස්. මං ඒ ගහක රළු පොත්තක් අත ගාලා බැලුවා. මට දැනුනේ මාව නිකම් බන්ධනයකට අහු වෙලා වගේ. මං ඒ ගහකින් උඩ පැනලා පොඩි අතු කෑල්ලක් කඩාගෙන එල්ලුවා. මං කරේ එකම එක දෙයයි. ඇස් දෙක පියාන විනාඩි 5ක් විතර අයිය නායක දේව කන්නලව්ව කරා. ඊට පස්සේ ඇස් ඇරියා. පාර ඉස්සල්ලා වගේ ලස්සනට පැහැදිලිව පේන්න තිබ්බා. මං දෙයියන්ට පින් දීලා ආයෙමත් ගමන පටන් ගත්තා. බයිසිකලේ පදින ගමනුත් මම සැරෙන් සැරේ මාළු ගෝනියට අත තියලා බැලුවා. ඔහොම ගෙවල් කිට්ටුවටම එනකොට මට දැනෙනවා බයිසිකලේ ලගේජ් එක හරියට බර වෙනවා වගේ. මාළු හින්දා වෙන්න බෑ. මොකද මං දැන් සෑහෙන දුරක් මාළු ගෝනියත් එක්ක ආවනේ. මේක නිකන් අසාමාන්‍ය බරක්. අන්තිමට මට මේක පාග ගන්නටත් බෑ. ගේ පේන නොපෙනෙන දුරදී මගේ ඇස් නිලංකාර වෙලා මට නිකන් වාරු නැතුව බයිසිකලෙන් ඇදගෙන වැටුණා කියලා තමයි මතක. ආපහු ඇස් අරිනකොට කොල්ලෝ මං හිටියේ මහ ඉස්පිරිතාලේ. මගේ ඔළුවට මැහුම් දාලා අතකුත් වෙලලා. මං ඉතින් අමාරුවෙන් ඇස් ඇරලා වටපිට බලනකොට අපේ මායියා ඉන්නවා ඇඳ ගාවම. අනේ ඔහෙට සීයේ ඇවිල්ලා. දැන් ඔහෙට කොහොමද? හොඳයි. මං ඔහෙට කියලා තියෙනවනේ ඔය ඕන් නැති ගමන් යන්න එපා කියලා. මංගේ ඕන් නැති ගමනක් නෙමෙයි යෝදියේ. මාළු ගෝනිය ගෙට ගත්තද? මොන මාළු ගෝනියක්ද? ඇයි බං මං අර අල්ලන් ආපු මාළු ගෝනිය. ඔව් මාළු කූරි 5 දෙනෙක් විතර හිටියේ. මොනවා කූරි 4-5ක් කට බැඳලාද තිබ්බේ? අනේ මෙයාට මෙච්චර දෙයක් වෙලා තාමත් මාළු. එහෙම මට බැන අපේ මායියා වාට්ටුවේ එහා කෙළවරට ගියා. ඇත්තමයි කොළුවෝ, මාළු ගෝනියට වෙච්චි දෙයක් නෑ. මට තාමත් ඒ ගැන හිතා ගන්නටත් බෑ. කොයිකටත් කියලා ඉස්පිරිතාලෙන් ආවට පස්සේ මං පන්සල පැත්තේ ගෙහුම් හාමුදුරුවන්ට ඇත්ත විස්තරේ කියලා පිරිත් නූලක් බඳගත්තා. ඔන්න ඔය විදිහට ගාමිණී බාප්පා එයාගේ කතාව ඉවර කළා.